Welcome. අද බලන්නේ මේ බත් අර retrograde කියන විදිහට නිකන් බත් වල තියෙන කාබෝහයිඩ්‍රේට් පොඩ්ඩක් ක්‍රියාකාරීත්වය අඩු කරලා ඒක ටිකක් ශරීරයට absorb වෙන එක ශරීරයට අවශෝෂණය වෙන එක අඩු කරලා පුළුවන් ද කියලා මේ සීනි මට්ටම අඩු කරගන්න කෑමෙන් පස්සේ මේකේ තියෙනවා මේ පරිප්පු ග්‍රෑම් 70ක් තියෙනවා මේ තින් මාළු ග්‍රෑම් 70ක් විතර තියෙනවා. ඒක ඉතින් හොද්දත් එක්ක තමයි ඒක නිසා එච්චරම ගොඩක් නෙමෙයි එන්නේ නැති. මේ කොහොමදත් මාළු වලට සීනි මට්ටම වැඩි වෙන්නේ නැහැ. බත් ග්‍රෑම් 70ක් තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් 70ක් කියන්නේ බත් වල මේස හැඳි වලින් 3ක්. අර පොල් කටු හැඳි නෙමෙයි. මේ ඊළඟට කිම්චි තියෙනවා ග්‍රෑම් 70ක් විතර. හැම එකෙම ග්‍රෑම් 70. මේ තියෙන්නේ අර බෙල් පෙපර්. එහෙම නැත්නම් අපි කැප්සිකම් කියන එක. රතු පාට ඒවා ටිකක් හොඳයි කියනවා. ඉතින් පෙනුමත් හොඳයිනේ. අපි බලමු කොහොමද සීනි මට්ටම කියලා. මේකේ සීනි මට්ටම කොච්චර වෙනස් වෙනවද කියලා. ඉස්සෙල්ලා මේකට ස්ට්‍රිප් එකක් දාගෙන ඉන්න එපා. Viturne දැන් බලමුකෝ සීනි මට්ටම කොහොමද කියලා. 5.3යි කන්න ඉස්සෙල්ලා. අනිත් එක තමයි බත් තම්බනකොට බත් වෙනකොට මේ අර ගොඩාක් වතුර දාලා තම්බන්න එපා. අපේ අර ට්‍රැඩිෂනල් ක්‍රමයට ඇඟිලි පුරු 3කට අර මේ මොකද්ද මේ ඉටාලියන් මිනිස්සු කියන්නේ al dente කියලා. al dente meaning okay ඒ වගේ වැඩියම වතුර නැතුව යන්තමට පොඩ්ඩක් බලමුකෝ මේකේ සද්දේ. ඕකේ සද්දේ බලන්න බෑනේ මයික් එක විතරයිනේ ඔන් කරලා තියෙන්නේ. ඕකේ sorry. al dente කියන ක්‍රමයට ඒ කියන්නේ පාස්ටා කුක් කරන්නේ මේ මිනිස්සු එහෙම තමයි. ඒ කියන්නේ still firm when bitten. ඒ කියන්නේ කනකොට පොඩ්ඩක් යන්තමට ඇට තියෙනවා කියලා හයියට තියෙනවා කියලා දැනෙන්න. ඒ කියන්නේ වතුර ගොඩක් දාන්න එපා. වතුර සාමාන්‍යයෙන් අර ඒක භාජනයේ සයිස් එක අනුව වෙනස් වෙනවා. සාමාන්‍ය භාජනයක නම් ඇඟිලි එක පුරුකකට විතර තියුණා නම් ඇති. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් බත් මොකක් හරි කෝප් එකකින් අරගත්තා නම් බත් නෙමෙයි හාල් කෝප් එකකින් අරගත්තා නම් ඒ කෝප්පය වගේ එකමාරක් විතර දාන්න වතුර. එතකොට හුඟක්ම බෙරි වෙන්නේ නැහැ. ඉතින් රයිස් කුකර් එකකින් කරනවා වුණත් ඒ ක්‍රමේ කරන්න පුළුවන්. රයිස් කුකර් එකකින් කරනවා වුණත් ඒ වගේ වතුර ගොඩක් දාන්න නැතුව උයලා ගන්න. එතකොට ටිකක් සීනි මට්ටම නගින එක ස්ලෝ ඩවුන් වෙනවා. ඕකේ. දැන් බලමු අපේ retrograde rice මේ හැඳි 3ක් ග්‍රෑම් 70ක් විතර කාලා සීනි මට්ටමට මොකද වුනේ කියලා. දැන් පැය 2ක් ගිහිල්ලා තියෙනවා. machine එක ready. හොත්තයි. ඒ ගන්න හොඳයි. මම හිතන්නේ බත් කාලා මේ වගේ ගානක් ආවේ ප්‍රථම වතාවට.
ඉතින් මේ retrograde method එක හොඳයි කියලා තමයි කියන්න වෙන්නේ. මේ කියන්නේ මේක දවස් ගාණක් ෆ්‍රිජ් එකේ තිබුණා මට හිතෙන දවස් 4ක් 5ක් විතර වගේ ෆ්‍රිජ් එකේ නෙමෙයි ෆ්‍රීසර් එකේ. ඉතින් ඒකෙන් අර බත්වල කාබෝහයිඩ්‍රේට් ඉක්මනට අවශෝෂණය වෙන එක අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ නිකන් GI value එක අඩු වුණා වගේ එකක් තමයි. ඉතින් අපිට බලන්න පුළුවන් ආයිසරයක් මට මේක පාන් වලට කරලා හුඟක් අඩු වෙච්ච නිසා මට හිතුණා බත් වලටත් කරලා බලන්න ඕන කියලා. දැන් බලමු පැය 3ක් ගිහිල්ලා කෑම කාලා කොහොමද සීනි මට්ටම කියලා. සාමාන්‍යයෙන් පැණි රහ දෙයක් එහෙම නැත්නම් නිකන් සීනි වගේ දෙයක් අරගත්තොතින් පැය 3කින් බලන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් එහෙම ඒවට පළවෙනි පැය වෙනකොටම සීනි මට්ටම හුඟක් ඉක්මනට නගිනවා. නමුත් ඉතින් මේ වාර ටිකක් හිමීට දිරවන ආහාර නිසා ඉතින් එහෙම ආහාර තමයි අපිට ඕන. සීනි මට්ටම නගින එක කොහොම හිමීට තමයි නගින්නේ. ඒ වගේම තමයි එහෙම ආහාර එතකොට ඒක ගත්තාම ඒකට ශරීරයට වෙලාව තියෙනවා ඒකේ සීනි මට්ටම ටික ටික අඩු කරගන්න. මොකද ශරීරයේ නිපදවන ඉන්සියුලින් වලින් ඉතින් අපි හිතනවා අපි ඉන්සියුලින් නිපදවනවා මදි. එහෙම නැත්නම් ඉන්සියුලින් ක්‍රියාකාරී වෙනවා මදි කියලා. ඉතින් දැන් පැය 3ක් ගිහිල්ලා තියෙනවා. බලමු කොහොමද සීනි මට්ටම කියලා. Okay. දැන් බලමුකෝ අපව වැඩි වෙලාද කාලයක් ගිහිල්ලා තියනවද? දිරවන්න පරක් වෙච්ච නිසා දැන්ද වැඩි වෙලා තියෙන කියලා. Yeah, something like that. 8.2 චුට්ටක් වැඩි වෙලා තියෙනවා. නමුත් ඉතින් ඒ තරම්ම නරක නැහැ ඉතින්. Okay, thank you very much. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.